අපේ ගමන පටන් ගත්තා. දැන් අපි ඉන්නේ පියොම්බින මරීත්තිමා. මෙතනින් තමයි අපේ නෑ පිටත් වෙන්නේ එල්බා දූපතට. ඉතින් එල්බා වලට යනවා අපි තව විනාඩි 10කින් පිටත් වෙනවා අපේ නැව. නැති ලයිව් එකක් ඔයාලට මේ දැන් ලයිව් එකේ පෙන්නනක මම ඉන්නේ. ඉතින් බලමු. මේක තමයි එල්බා දූපත. ගෙදර යනවා වගේ ලංකාවට යනවා වගේ. ඒ ආසාව දැනෙනවා. ඒවා මේ තාලේ බොට්ටු. නැහැනේ. ආයි දූපතට එන එක It's going down. All I ever wanted was you. Let's take a drink of air. ඉතින් වෙන රුවල් නමක් තියෙනවා. රුවල් නමක් කියන්නේ ඊ වලින් හදලා දෙන්න තනි කර. පැහැදිලිව පේනවත් නැහැ. Tell me how they lost on you. ඇවිල්ලා තියෙන්නේ. අපේ ගමන ඉවරෙන් යන්න මෙතන. එන ගමන පොට්ටු. කියන්නේ ඔය පළවෙනි නැවේ ගමන ඉවරෙන් යන්නේ. දැන් තමයි ඉතින් ඇඩ්වෙන්චර් එක පටන් ගන්න. එහෙනම් දුබයි ජම්බෙමු. Is that lost on you? Baby, is that lost on you? Is that lost on you? Grazie mille. A che ora parte? Perfetto, grazie. First things first, I'ma say all the words inside my head. I'm fired up and tired of the way that things have been. मैं कहते हैं तंग उठता पैसे एक बरंग इंडिया ना हाँ टिकट गंडे ना टिकट जाए गंडे ना मुझे भी हुआ बस इंगा तो गोड़ा गाना टिकट गंडे नहीं लगा गंडे जला गोड़ा कभी गिरा जितना गंडे ना I was broken from a young age, taking my soul into the masses, writing my poems for the few that look at me, took at me, shook at me, feeling me, singing from heartache, from the pain, taking my message from the veins, speaking my lesson from the brain, seeing the beauty through the. බස් එක මෙතන ඔක්කොම පේනවා. වෙනදට අපි මෙතන තමයි කැම්පින් යන්නේ. ඕකේ බස් එකෙන් බැස්සා දැන් අපි යන ගමන් අපේ කැම්පින් එක බලන්න. කැම්පින් එක හොයාගෙන යන ගමන් මොකද මේ ළඟ තියෙන්නේ බස් එකේ ඩ්‍රයිවර් ගොඩක් හොඳයි. තව හෝල්ඩ් එක ගොඩක් ඇද තියෙන ඒගොල්ලන්ට අපි කලින්
දැන් අද පළවෙනි දවස. තව දවසේ ගැන ගොඩාක් කාලයක් ගියා මෙහෙට එන්න. මොකද අයියා මිලන් වලින් ආවේ, මම ෆිරෙන්ස් වලින් ඇවිල්ලා දෙන්නක් එකතු වෙලා ඊට පස්සේ ආයි කෝච් එකක් අරගෙන ඊටසේ නැවේ ඇවිල්ලා ආයි බස් එකේ ඇවිල්ලා තමයි දැන් මේ යන්නේ. ඉතින් දැන් ගිහිල්ලා ටෙන්ට් එක ගහගන්න තියෙනවා. කැම්පින් එකට චෙක් ඉන් කරලා ඊට පස්සේ අනිවාර්යයෙන්ම බීච් එකට යන්න. අපේ ගමට ආවගේ තමයි මේ කටපාඩම්. මහන්සි හොඳටම මහන්සි වගේම සතුටුයි. වතුරට පයින් ඉවසිල්ලක් නැහැ. මොකද ඉතින් මේ කට්ට කනවා අපි. හැමදාම පරක් කරලා දුවනවා. අන්තිම තප්පරේට බස් ගන්නවා. කියලා වැඩක් නැහැ. අද මේ බස් එක ගත්තේ නැත්තම් තව පැය දෙකක් නිකන් නිස්කාරණයට ටවුන් එකකින් යනවා. මුදුනක් කිව්වා දුවන්න බෑ. අපිට ගන්න බෑ කියලා ඉතින් try කරන්නත් එක්ක මං කිව්වා අයියා ගමු කියලා. ඔන්න මේ තමයි මම මෙතන ආසම කැම කඩේ කැම ලොරියේ අපේ ලංකාව වඩ කඩ දිනවා වගේ වඩා කඩ දිනවා වගේ මෙහි දිනවා දැල්ලෝ ඉස්සෝ කඩ ඉතින් දැන් ඔයාලට තව ටිකකින් පෙන්නන්නම් අපි ආපු බීච් එක කොහොමද කියලා. මේ තියෙන්නේ බීච් එක. බබා සෙනග She works the nights by the water. She's gone astray, so far away from her father's daughter. අපි මෙතන තමයි World Cup එක වැඩි ෆුට්බෝල්. For a baby, all on her own, no one will come. She's got to save him. Daily struggle. She tells him, ooh, love, no one's ever gonna hurt you, love. I'm gonna give you all of my. මේ තමයි අපේ කැම්පින් එක. කැම්පින් ලා ෆෝච් එක. ඉතින් අසද Gonna be nothing like my life. You're gonna go and have a good life. I'm gonna do what I got to do. So rock-a-bye, baby, rock-a-bye. I'm gonna rock you, rock-a-bye, baby. Don't you cry. Somebody's got you, rock-a-bye, baby, rock-a-bye. I'm gonna rock you, rock-a-bye, baby. Don't you cry. Rock-a-bye. තමයි අපේ ටෙන්ඩ් එක ගහන්න යන්නේ. ඉතින් අපි බලමු ටෙන්ඩ් එක ගහනවා වීඩියෝ කරන්න පුළුවන් නම්. බලමු. හොඳම දේ මේක අලුත් එක. එකපාරක් පස්සම try කරලා නැහැ නේද කරන්න. මොනවද කියන්නේ මේක අලුත් එක දැන් අරගෙන මාසෙක පාවිච්චි try කරේම නෑ. ඉතින් ඒකත් අලුත් එක්ස්පීරියන්ස් එකක් කියලා ඉතින් මෙහෙට නිකන් මෙහෙට නිකන් මේ හිටිය වැඩේ අවුල් කරගන්න. මොකද වෙන්නේ කියලා. Binario දෙදිශී මේ පාරවිලා ඉන්නේ කැම්පින් ලා ෆෝෂ් එකට එල්බා අයිලන්ඩ් එකේ තියෙන Marina di Campo. බලමු කොහොමද ටෙන්ට් එක ගහන්නේ. මේක අපේ පළවෙනි පාර. ඉතින් අපි බලමු කොහොමද ටෙන්ට් එක අපි හදන්නේ කියලා. මේ ටෙන්ට් එක ගහන. ඔව්. මොකද අපේ තිබ්බ ටෙන්ට් එක ගොඩක් ලොකුයි. ඉතින් අපේ දෙන්නට විතරක් ගොඩක් ලොකුයි. ඉතින් අපි අලුත් එකක් ගත්තා. ඉතින් බලමු මේ ටෙන්ට් එක ගොඩක් අමාරු විදිහක් නෑ. කොහොමද ගහන්නේ? කොහොමද හරි විදිහට සෙටල් ගන්නේ කියලා. Rock-a-bye, rock-a-bye. You rock-a-bye, baby, don't you cry. Rock-a-bye, rock-a-bye. Somebody's got you, rock-a-bye, baby, rock-a-bye. Rock-a-bye. ඉතින් මේ තමයි අපේ ටෙන්ට් එක. බලමු මාත් තාම දිගරලා නැහැ මේ අලුත් පිටින් තියෙන්නේ. බලමු කොහොමද අපි මේ හදාගන්නේ කියලා. මෙතන තියෙනවා හදාගන්න විදිය. Bang, bang, bang. Lift up your head, lift it up to the sky, yo. Rock-a-bye, don't bother cry. Angels around you, just dry your eye.
this life like a swinging vine. Swing my heart across the line. In my face is flashing signs. Seek it out and ye shall find. Old, but I'm not that old. Young, but I'm not that bold. And I don't think the world is sold. I'm just doing what we're told. I feel something so right, but doing the wrong thing. And I feel something so wrong, but doing the right thing. I couldn't lie, couldn't lie, couldn't lie. Everything that kills me makes me feel alive. Lately I've been losing sleep, dreaming about the things that we could be. But baby, I've been praying hard. Said no more counting dollars, we'll be counting stars. මේ තමයි අපේ කොස්ස ටෙන්ට් එකක් සතු ගන්න අපි දැන් අවුරුදු 6ක නෑ සෝරි 5ක ඉඳන් පාවිච්චි කරන කොස්සයි පළත්තයි කොස්සයි කුණ එකතු කරන එකයි. We'll be counting stars. අපි ටෙන්ට් එක හදලා ගොඩක් දුරට ඉවරයි. දැන් අස්ස අපි හදාගන්න තියෙනවා. ටයිගර්ට පස්සේ අපි ටෙන්ට් එක ගහලා අස්සේ ඔක්කොම අස් කරගත්තා. දැන් ඔයාලට පේනවා නම් කොහොමද තියෙන්නේ කියලා. මේ තමයි එළියෙන් පේන්නේ. මේ තමයි ඇතුළ. මේ පැත්තේ අපේ ස්ටුඩියෝ එක තියෙනවා, බඩු තියෙනවා. මෙතන අඳ හදාගත්ත අපි. මේ වගේ බඩු අපේ ෆ්‍රිජ් බෑග් එක මේ තමයි කුස්සිය පැත්ත. ඉතින් ඔන්නම තමයි බිනාරිය දෝදිශි ටෙන්ට් එක හදාගත්තේ. I couldn't lie, couldn't lie. Everything that